Welcome to Jayatissa Athaudahetti YouTube channel. Hello and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඉතින් අද දවසේදී මම ඔබට ඉදිරිපත් කරන්න යන්නේ different expressions connected with time. Different expressions connected with time කියන පාඩමේ දෙවැනි පාඩම. There are a large number of expressions connected with time. No time to waste. නාස්ති කරන්න කාලයක් නැහැ. No time to waste. No time to waste. අද අපි කතා කරන්න යන්නේ ඒ ගැන. One thing at a time, and that done well is the best of all rules. One thing at a time, and that done well is the best of all rules, as many can tell. එක වෙලේට එකක් කරලා ඒකත් හොඳ ලෙසින් කරලා ඉන්න එක තමයි හොඳින් බොහෝ දෙනා කියන ලෙසින්. හොඳයි. ඉතින් මේ සියල්ලම ඉගෙන ගන්න අදත් පාඩම අවසන් වෙනකන් හොඳින් බලන්න. ඔබට කාලය සම්බන්ධ තවත් බොහෝ දේ ඉගෙන ගන්න මේ පාඩමින් ලැබෙයි. ඒ වගේම අදත් අපි මුලින්ම තාම මගේ channel එකට ඔබ subscribe කරලා නැත්නම් subscribe කරලම පටන් ගමු. හොඳයි. බලන්න. Different expressions connected with time. කාලය සම්බන්ධ විවිධ ප්‍රකාශ. There are a large number of expressions connected with time. කාලය සම්බන්ධ විවිධ ප්‍රකාශ ගණනාවක් ඇත. For the time being. දැනට తాවකාලිකව. For the time being. For the time being. දැනට తాවකාලිකව. For the time being. අපි බලමු මේක වාක්‍යයක යොදාගෙන. You can stay here for the time being. You can stay here for the time being. දැනට ඔබට මෙහි නැවතිය හැක. ඔයාට ඕනනම් తాවකාලිකව ටික දවසකට මෙහි නවතින්න පුළුවන්. මේ දැනට తాවකාලිකව. You can stay here for the time being. You can stay here for the time being. You can stay here for the time being. දැනට ඔබට මෙහි නැවතිය හැකි. You can stay here for the time being. In time. වෙලාවට. එහෙම නැත්නම් කල් වෙලා ඇතිව. දැන් යම් කිසි වැඩක් කරද්දී අපි ඒ වැඩේ වෙලාවට ටිකක් කලින් හරියටම වෙලාවට නෙමෙයි ටිකක් කලින් ඒ වැඩේ කරන බව කියද්දී අපි in time කියලා යොදා ගන්නවා. දැන් බලන්නකො මේ වාක්‍යය. Why can't you come to school in time? ඔයාට කල් වේලා ඇතිව පාසලට පැමිණිය නොහැකියයි. Why can't you come to school in time? දැන් කෙනෙක් ඉන්නවා හරියටම එන්නේ පාසල පටන් ගත්තාම. එහෙම නැත්නම් පටන් ගන්නකොටම එන්නේ. දැන් අපි මේ in time කියන එක යොදන්නේ ඒ නියම වෙලාවටම ටිකක් කලින් එනවට. දැන් අපි හිතමුකෝ ඔබ විභාගයකට යනවා. විභාගය පටන් ගන්නේ 9ට. 9 වෙනකොට හරියටම papers බෙදලා විභාගේ පටන් ගන්නවනේ. ඒක 9ට ගියාම ඒ කරන්න බැහැනේ ඔබ. 9ට කලින් එන්න ඕන. ඇවිල්ලා Tamanට අදාළ ආසනය සොයාගෙන ඒ සියල්ල ලැහැත්ති වෙලා ඉන්න ඕන පුටුවේ ඉන්න ඕන 9 වෙද්දි. ඒකින්ද ඒ වගේ තැන්වලදී if you go for an examination you must be there in the exam hall in time. ඒ හරි වෙලාවට කලින් ටිකක් ඉන්න ඕන. ඒකයි දැන් පාසලකට යද්දිත් පටන් ගන්න ඉස්සලා ගිහිල්ලා ඒ පන්ති සකස් කරලා ඉන්න ඕන. ඒකයි මෙතන අහන්නේ Why can't you come to school in time? Why can't you come to school in time? ඔයාට කල් වේලා ඇතිව පාසලට පැමිණිය නොහැකියයි. Why can't you come to school in time? ඒ වගේම on time කියන එක බලන්න. On time. හරියටම වෙලාවට. On time. අපි on time කියන එක පාවිච්චි කරන්නේ හරියටම වෙලාවට කියද්දි. The train left on time in spite of the heavy rain. The train left on time in spite of the heavy rain. තද වැසි තිබියදිත් දුම්රිය වෙලාවටම පිටත් වුණා. The train left on time in spite of the heavy rain. දැන් දුම්රිය පිටත් වෙන්නේ අපි හිතමුකෝ 6:10ට කියලා. එහෙනම් හරියටම 6:10ට පිටත් වුණා නම් අපි කියනවා තද වැසි තිබියදිත් දුම්රිය වෙලාවටම පිටත් වුණා.
The train left on time in spite of the heavy rain. The train left on time in spite of the heavy rain. The train left on time in spite of the heavy rain. ඒ වගේම බලන්න ඊළඟ එක. Take time. වෙලාව ගන්නවා. කාලය වෙලාව ගන්නවා. Take time. Take time. මේ බලන්න. Don't take much time to finish this work. මේ වැඩය නිම කිරීමට වැඩි වෙලාවක් ගන්න එපා. Don't take much time to finish this work. මේ වැඩය නිම කිරීමට වැඩි වෙලාවක් ගන්න එපා. Don't take much time to finish this work. Don't take much time to finish this work. මේ වැඩේ නිම කිරීමට වැඩි වෙලාවක් ගන්න එපා. Don't take much time to finish this work. ඉතින් මේ කියනේම හොඳට අහගෙන ඔබත් කියවනවා නම් වඩාත් හොඳයි. If you can repeat after me and repeat after the speaker, that will be very useful for you. එහෙනම් අපි නැවතත් අහලා බලමු. මේ වැඩේ නිම කිරීමට වැඩි වෙලාවක් ගන්න එපා. Don't take much time to finish this work. Take one's own time. Take one's own time. නිවාඩුව විවේකීව යමක් කරනවා. ඒ කියන්නේ ඔබට තියෙන වැඩේ කලබල වෙන්නේ නැතුව නිවාඩුව විවේකීව යමක් කරනකොට අපි කියනවා take one's own time. Take one's own time. මෙතන මේ once වෙනුවට ඔබට පුළුවන් ඕනම කෙනෙක් අයිතියක් දක්වන වචනයක් යොදන්න. මේ බලන්නකෝ වාක්‍යයට සවන් දීලා. Take your own time and do it, but it should be properly done. No time to waste. ඔයා ඒක නිවාඩුව කරන්න. Take your own time and do it, but it should be properly done. නමුත් ඒක හරියට කරන්න ඕන. ඔයා ඒක නිවාඩුව කරන්න. නමුත් ඒක හරියට කරන්න ඕන. Take your own time and do it, but it should be properly done. Take your own time and do it, but it should be properly done. Take your own time and do it, but it should be properly done. ඔයා ඒක නිවාඩුව කරන්න. නමුත් ඒක හරියට කරන්න ඕන. Take your own time and do it, but it should be properly done. බලන්න ඊළඟ එක. No time to waste. නාස්ති කරන්න කාලයක් නැහැ. No time to waste. No time to waste. No time to waste. නාස්ති කරන්න කාලයක් නැහැ. No time to waste. අපි බලමු ඒ ෆ්‍රේස් එකත් කාලය සම්බන්ධ වාක්‍යයක යොදාගෙන. I have no time to waste, so I am going home. මට නාස්ති කරන්න කාලයක් නැහැ. ඒ හින්දා මම යනවා ගෙදර. I have no time to waste, so I am going home. මට නාස්ති කරන්න කාලයක් නැහැ. ඒ හින්දා මම ගෙදර යනවා. I have no time to waste, so I am going home. I have no time to waste, so I'm going home. I have no time to waste, so I'm going home. I have no time to waste, so I am going home. මට නාස්ති කරන්න කාලයක් නැහැ. ඒ හින්දා මම ගෙදර යනවා. I have no time to waste, so I am going home. ඊළඟ එක බලන්න. One thing at a time. එක වෙලාවට එක දෙයක්. One thing at a time. එක සැරයකට එක දෙයයි කරන්නේ. One thing at a time. එක වෙලාවකට එක දෙයක්. One thing at a time. අපි බලමු ඒකත් වාක්‍යයක යොදාගෙන. I was in such a hurry that I climbed the stairs 2 steps at a time. මම කොතරම් හදිස්සි වුණාද කිව්වොත් එකවරකට පඩි දෙක බැගින් මම පඩිපෙළ නැග්ගා. I was in such a hurry that I climbed the stairs 2 steps at a time. මම කොතරම් හදිස්සි වුණාද කියතොත් එකවරකට පඩි දෙක බැගින් මම පඩිපෙළ නැග්ගා. එහෙනම් අපි කියන්නේ කොහොමද? I was in such a hurry that I climbed the stairs 2 steps at a time. 2 step at a time කියන්නේ එක සැරයකට පඩි දෙක බැගින්. One thing at a time එක වෙලාවකට එක දෙයක් කරනවා කියන එක. ඒතර මෙතන අපි කියනවා at a time කියන්නේ එක සැරයකට. 2 steps at a time කියන්නේ එක සැරයකට පඩි දෙක ගානේ නැග්ගා හදිස්සියට. එහෙනම් නැවතත් අහන්න වාක්‍යය.
I was in such a hurry that I climbed the stairs 2 steps at a time. මම කොතරම් හදිස්සි වුණාද කියතොත් එකවරකට පඩි දෙක බැගින් මම පඩිපෙළ නැග්ගෙමි. I was in such a hurry that I climbed the stairs 2 steps at a time. දැන් මෙන්න මේ පුංචි කවිය කියවලා ඒකෙනුත් යමක් ඉගෙන ගන්න. එක වෙලාවකට එක දෙයක් කියන එකට මෙන්න මෙහෙම පුංචි කවියක් තියෙනවා. බලන්නකෝ. One thing at a time. One thing at a time එක වෙලේට එකක් කරන්න. And that done well. ඒකත් හොඳ ලෙසින් කරන්න. Is the best of all rules. ඒක තමයි හොඳම නීතිය. As many can tell. ගොඩාක් දෙනෙක් කියන විදිහට. One thing at a time and that done well is the best of all rules as many can tell. එක වෙලේට එකක් කරලා ඒකත් හොඳ ලෙසින් කරලා. ඉන්නා එක තමයි හොඳින් බොහෝ දෙනා කියන ලෙසින්. ඔන්න එහෙනම් අද දවසේදීත් අපි ඉගෙන ගත්තේ ටයිම් කියන කාලය සම්බන්ධ විවිධ ප්‍රකාශයන් වාක්‍යවලදී එදිනෙදා කතා බහේදී භාවිත කරන ආකාරය පිළිබඳව. අදත් මේ සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටින්නේ ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ආදම subscribe කරන්න. ඒ වගේම like එකකුත් දාලා ඔබේ යහළු යෙහෙලියන් සමග මේ වීඩියෝ share කරගත්තා නම් ඔවුනුත් යමක් ඉගෙන ගන්නවා. ඔව්. ඒ වගේම මේ පාඩම් පිළිබඳව ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්න. අදට ඔබෙන් සමුගන්නවා ආයෙත් මේ වගේම පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙමි. Goodbye and good luck.